සෙකන්ඩ් ඕඩර් එක මේක. ටෙමු එකෙන් ඔයාලත් ඕඩර්ස් දාලා බලන්න ඉක්මනට එනවා. මේක තිබ්බේ 21 පළවෙනිදා අතර එනවා කියලා. මට 23 ඕඩර් එක ලැබුණා. පෙන්සිල් කේස් එක හිතුවට වඩා මාර විදිහට ඉඩක් තියෙනවා. ඕන බඩු ප්‍රමාණයක් දාගන්න පුළුවන්. හිතුවේ නෑ ඇත්තටම මේකේ මෙච්චරම ඉඩක් තියෙයි කියලා. මේ ඔයාලට වෝල් හැංගර්ස් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය බර ප්‍රමාණයක් තියෙන බඩු එල්ලලා තියාගන්න පුළුවන්. ආසාවට ඕඩර් එකක් දාපු එකක්. මේක පොඩි මසාජ් එකයි ඔයිල් බොටල් එකකුයි. මේක ස්ලයිඩ් පර්ස් එකක්. සෑහෙන ඉඩ තියෙනවා. හොඳටම හොඳයි. මට මතක හැටියට මේක වුණේ 1000 ගාණක්. ඒ ගානට ඇත්තටම මාරම ලාභයි. බෙල්ට් එක එහෙම මාරම හයියයි. මේකත් ඔය පොඩි පොඩි ජාති එල්ලන්න බෑග් දාලා තියාගන්න එහෙම සෑහෙන හොඳයි. ඊට පස්සේ පොඩි කොණ්ඩ කට්ටක් දැම්මා. ඒක නම් හිතුව ෆොටෝ එකේ දාලා තිබ්බට වැඩිය නම් චුට්ටක් පොඩි.